right ඉතින් මේ වීඩියෝ එකේදී ඕගොල්ලොත් එක්ක මම කතා කරන්න හදන්නේ Blender වලට තියෙන තවත් add-on එකක් ගැන. ඉතින් මේ add-on එක ටිකක් interesting add-on එකක් වෙයි. අපි බලමු මොකද්ද කියලා. මේ විදිහට edit වලට යන්න preference වලට ගිහිල්ලා මම දැනට install කරලාගෙන තියෙන නිසා මෙතන මම ඒක install කරන්නේ නැහැ. මෙන්න මේ add-on එක තමයි අපි අද කතා කරන්න යන add-on එක. මේකේ නම නම් හරියට මට pronounce කරන්න පොඩ්ඩක් අමාරුයි. Spyderfy වගේ තමයි තියෙන්නේ. කොහොමද ඔයගොල්ලන්ට මේක Google එකේ search කරලා හොයාගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ගන්නවා නම් Blender marketplace එකේ තියෙනවා. ඔයාලට $30 ගණක් විතර වෙන්නේ. ඒක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔය free download sites වලින් මේක download කරගන්න. ඉතින් මොකද්ද මේ interesting add-on එක? මේකේ තියෙන මොකද්ද වැදගත්කම කියලා බැලුවොත් ඔයගොල්ලෝ මේ add-on එක ගත්තට පස්සේ මෙන්න මෙතෙන්ද මෙන්න මේක එනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඕගොල්ලෝ දැකලා ඇති සමහර වෙලාවට ඔය TV series වගේ films වගේ බලනකොට එකපාරටම ඒ සමහර තැන්වල තියෙනවා එකපාරටම ඔය මකුළුවෝ ඒ වගේම මේ පොඩි පොඩි කුරුමිනියෝ සත්තු වගේ ගොඩාක් එන ඒ කියන්නේ සිමුලේෂන් පාර්ට් එක දැකලා ඇති. ඉතින් අන්න ඒ වගේ තැනකට ඕගොල්ලන්ට මෙන්න මේ add-on එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට රියල් ලයිෆ් එකේ ඒ වගේ shot එකක් ක්‍රියේට් කරන්න ඕනොත් මෙන්න මේ වගේ add-on එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක Blender වලට තියෙන හොඳ add-on එකක් නිසා මම මේක තෝරගත්තේ ඕගොල්ලන්ට කියන්න. අපි බලමු කොහොමද මේකෙන් වැඩ කරන්න කියලා. ඉතින් දැන් ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ add-on එක දාගත්තට පස්සේ මෙන්න මේ panel එක open කරගන්න. මම මේක දාලා තියෙන්නේ ඔයගොල්ලන්ට පෙන්නන version එක 3.01 කියන version එකට. මීට කලින් තිබ්බ versions වලත් මේක හරියට වැඩ කරනවා. ඒක නිසා ඔයගොල්ලන්ට මේ version එකෙත් ප්‍රශ්නයක් නැතුව මේ add-on එක පාවිච්චි කරන්න පුළුවන්. right. ඉතින් අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මුලින්ම මේකට මේ cube එක delete කරලා මම මෙතනින් plane එකක් ගන්නවා. right. මේකේ scale එක පොඩ්ඩක් වැඩි කරගන්නවා මේ විදිහට. හරි. ඊට පස්සේ මේකේ සාමාන්‍යයෙන් ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පියාඹන සත්තු සහ නිකන් surface එක ඇවිදගෙන යන පොඩි කුරුමිනියෝ ඒ වගේ සත්තු ඉන්නවා. ඉතින් මේ fly කියලා තියෙන එකේ ඉන්නේ අපිට මේ පියාඹගෙන යන වගේ සත්තු ඉන්නේ. ඉතින් අපි පළවෙනි එකට ටික් එකක් දාමු. ඒ වගේම දෙවෙනි එකටත් පොඩ්ඩක් ටික් එකක් දාමු. දාලා ඔයගලන්ට කරන්න තියෙන්නේ amount එක මෙතන අපිට දෙන්න පුළුවන්. collection එකටත් name එකක් දෙන්න පුළුවන්. මම එක කියලා මොකක් හරි නමක් දෙනවා. මෙතන bugs amount එකට දෙන්න පුළුවන් 200 කියන එක ඔයාලට කැමති ගාණක්. ඉතින් ඔයාගේ machine එකේ performance එක මේකේ amount එක පොඩ්ඩක් අඩු වැඩි කරගෙන බලන්න. ලොකු amounts වලට යන්න එපා. ඔයාගේ machine එකේ performance අඩු නම්. ඒක නිසා මෙතනින් සාමාන්‍යයෙන් 100ක් විතර වගේ දෙන්න මුලින්. දීලා අපි ඊට පස්සේ මේක generate කරලා බලමු. right මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා දැන් මෙන්න මේක play mode එකේ මේ විදිහට අපිට අරන් යන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ particle එකක් generate වෙලා තියෙනවා. right. ඉතින් බැලුවොත් ඔයගලන්ට පේනවානේ මෙන්න මේ වගේ පොඩි mesh එකක් තියෙනවා. ඒ වගේම කුරුල්ලෙක් ඉන්නවා. ඉතින් අපි මේ සත්තු දෙන්න තමයි අපේ particle එකට add කරලා තියෙන්නේ. ඒක නිසා තමයි මේ ගානට මෙන්න මේ විදිහට generate වෙන්නේ. අපි බලමු දැන් මේක material preview එකේ දාලා. ඉතින් ඔයාට ආයි මුකුත් කරන්න දෙයක් නැහැ. මෙතන textures එක්කම තමයි මේ සත්තු එන්නේ. ඉතින් ඒක නිසා ඔයාට මේක worry වෙන්න දෙයක් නැහැ. මේකේ animations තියෙනවා. textures තියෙනවා. එතකොට ඔයාට තියෙන්නේ හරියට ඔයාට අවශ්‍ය කරන ප්‍රමාණයෙන් මේක generate කරගන්න එක විතරයි. right. හරි. අපි මේක undo කරලා ආයෙත් බලමු තව වෙන සත්තු දෙන්නෙක් දාලා. එතන සමනල්ලු ඉන්නවා. මේ වගේ. right. මේ සමනල්ලු මම හිතන්නේ මේ සමනල්ලු නම් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඔයගොල්ලන්ගේ එක එක projects වලට පාවිච්චි කරන්න environments වගේ හදනකොට සාමාන්‍යයෙන් ඒක නිසා. ඉතින් මෙන්න මේ වගේ. හරි. අපි දැන් ওই බැලුවේ fly කියන section එකේ තියෙන සත්තුන්ව. අපි මේකෙම බලමු ඊළඟට අනිත්‍යව මොනුන් දින්නේ කියලා මේ යට section එකේ. මෙතනත් මම 100ක් දීලා generate කරනවා. right. මේ ඉන්නේ අර මං කියු විදිහේ මකුළුවෝ වගේ උන්. ඉතින් මෙන්න මේ වගේ තමයි වැඩ කරන්නේ. ඉතින් තව මේකේ features කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ goal කියන එකට tick එකක් දාලා bugs generate කරන්න. එතකොට වෙන්නේ මේගොල්ලෝ මේ goal කියන තැනට තමයි generate වෙලා ඇදිලා යන්නේ. උදාහරණයට මම මේක tick එකක් දාලා මම මේකම generate කරන්නම්. එතකොට ඔයගොල්ලෝ පොඩ්ඩක් මෙන්න මේ collection එකේ පල්ලෙහාට ආවොත් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන goal කියලා empty object එකක් තියෙනවා. මෙන්න මේ empty object එක ඔයාට පුළුවන් ඔයාට ඕන තැනට drag කරලා අරන් යන්න. right. drag කරලා අරන් ගියට පස්සේ ඔයා මේ animation එක play කරනකොට
මෙතන මේ ජෙනරේට් වෙන කට්ටිය මෙන්න මේකට තමයි ඩිරෙක්ට්ලි ගොඩක් වෙලාවට මෙන්න මෙතෙන්ට එන්නේ right. ඊට පස්සේ මෙතන තමයි ඒගොල්ලෝ වැඩ කරන්නේ. කියන්නේ අන්න ඒ වගේ එකක් තමයි මෙතන වෙන්නේ right. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේගොල්ලොන්ගේ මේ යන පාත් එක ජෙනරේට් වෙලා යන පාත් එක બ્લોක් කරන්න මෙන්න මේ collision object add කරලා right. අපි ඒකත් කරලා බලමු. මම මෙතනින් සිලින්ඩර් එකක් add කරනවා. සිලින්ඩර් එකක් add කළා මම මේක අහපහු ගිහිල්ලා දැන් මම play කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේගොල්ලෝ මේක වටේ තමයි මෙන්න මේ විදිහට යන්නේ. ඉතින් ඔයාලට කොලයිඩර්ස් තව පොඩ්ඩක් එහාට කරලා හදා ගන්න පුළුවන් මේ විදිහට කැමති විදිහකට right. එතකොට මෙන්න මේ ස්පීඩ් එක පොඩ්ඩක් එහෙට මෙහෙට වෙනවා. ඒක ඔයගොල්ලෝ හදා ගන්න. ඉතින් මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදිහට තව ප්ලේන් එකක් එහෙම නැත්නම් කියුබ් එකක් සිලින්ඩර් එකක් ඇඩ් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මම හිතන්නේ මේකේ තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා අපිට කස්ටම් මොඩල් එකක් කොලයිඩ් කරන්න පුළුවන්. අපි බලමු මේ කෝන් එක. දැන් මම මේ කෝන් එක අරගෙන මේ විදිහට තියලා කරොත් මේක එහෙම කොලයිඩ් වෙන්නේ නැහැ. හැබැයි අපිට පුළුවන් මෙතන මේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන selected geometry to collisions කියලා ඒ ඔප්ෂන් එක දෙන්න. දුන්නට පස්සේ අනිවාර්යෙන් මේක කොලයිඩ් වෙයි. ඔව් ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ කොලයිඩ් කරන ඔබ්ජෙක්ට් ඇඩ් කරලා මේ බග් සිස්ටම් එකේ යන පාත් එක ඩිසයින් කරන්න. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ගේ අවශ්‍ය කරන විදිහට මේක ජෙනරේට් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්න තව මේකේ ඉන්නවා සත්තු කීප දෙනෙක්. මම ඒවත් පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මම හිතන්නේ ගොඩක් හොඳ දෙයක් කරගන්න පුළුවන් මේ add-on එක use කරලා. right. අපි බලමු ඊළඟට තව මොනුන්ද ඉන්නේ කියලා. කූඹි ඉන්නවා බලමු. right. සත්තු වර්ග කීපයක්ම ඉන්නවා ඒකේ. ඉතින් කැරපොත්තොත් ඉන්නවා right. ඉතින් ඔන්න වගේ තමයි මේ add-on එකේ පාවිච්චි කරන්න තියෙන්නේ right. ඉතින් solid view එකට දාලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද particle එක හරියට වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් මේ add-on එක මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඔයගොල්ලන්ගේ ඉස්සරහ projects වලදී ගොඩක් වෙලාවට මේ වගේ දෙයක් වැදගත් වෙන්නේ පොඩ්ඩක් ඔය cinematic වගේ shots ඔයගොල්ලෝ හදනවා නම් environments වලදී VFX කරන අයට ගොඩක් වැදගත් වෙයි මේ add-on එක. ඉතින් use කරලා බලන්න. බලලා මොනවා හරි අලුත් දෙයක් තිබ්බොත් අපේ page එකට group එකට දාන්න ඔයගොල්ලොත් දන්න දේවල්. ඉතින් මේ videos මම YouTube එකටත් දානවා. කාට හරි කෙනෙක්ට බලන්න ඕනොත් අපේ edupack YouTube channel එකට ගිහිල්ලා ඒකත් බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් කට්ටියට share කරන්න පුළුවන් අනිත් අයටත් දැනගන්න. ඉතින් ඉස්සරහට අපේ modeling competition එකේ event එකක් තියෙනවා ඉස්සරහට. ඉතින් එතනදී අපි fast modeling කරන ඒ කියන්නේ අපි online තමයි ඒක competition එක තියන්නේ. ඉතින් ඒ competition එකේ විස්තරات edupack අපේ page එකේ දානවා. එතකොට ඔයගොල්ලන්ට ඒකට සහභාගී වෙන්න පුළුවන්. ඒ සහභාගී වෙන අයට rewards තියෙනවා. ඉතින් ඒ rewards වලින් ඔයගොල්ලන්ට කැමති දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔය දේවල් තමයි කියන්න තියෙන්නේ මේ වීඩියෝ එකේදී. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි blender ගැන blenders වලට තියෙන add-on ගැන මොනවා හරි ගැටලු තියෙනවා නම් අපේ page එකට හරි එහෙම නැත්නම් අපේ group එකක් තියෙනවා. ඒ group එකට හරි message කරන්න පුළුවන්. ඉතින් එහෙමනම් හැමෝටම සුබ දවසක්. ආයෙත් අපි මේ වගේ තවත් interesting add-on එකක් review කරන එක ගැන හම්බෙමු.